मीठी गुड़ धानी आवाज गाने की everybody Hi ගොඩක් දවසකට පස්සේ අදත් a day in campus vlog එකක් කරන්නයි හදන්නේ. අද උදේම නාලා ලෙක්චර්ස් යන්න යන්නේ. අදත් උදේට සම්බෝලයි අලයි පරිප්පුයි තමයි ඉතින්. අපේ අම්මා හදනවා දිව්‍ය ලෝක රස චිලි පේස්ට් එකක්. ඉතින් ඒක තියෙන නිසා මේ කැම ෂේප් එකේ කන්න පුළුවන්. එහෙම නැත්තම් නම් චුට්ටක් අමාරුයි. මේ ඉන්නේ අපි දෙන්න. සොසේජ් බන් එකත් 100යි. මේ තෝස් එකත් 100යි. Guys, come on. Should I cut it? Nice. How should I cut? Okay, thank you. So I should cut this like 90 pieces. Seriously, I'm very weak in maths. Can anyone help me? Okay. To whom should I share this? Whom should I share this? Thank you. Okay, thank you boys, thank you girls. It is cutting off. Should I share with everyone? Huh? අද ජොයල්ස්ගේ බර්ත්ඩේ එක. සර්ව සර්ප්‍රයිස් කරන්න අපි කට්ටිය එකතු වෙලා පොඩි කේක් එකක් ගෙනාවා. ඉතින් සර්ත් අපිට දෙන්න කියලා පොඩි රිෆ්‍රෙශ්මන්ට්ස් වගේක් අරන් ඇවිල්ලා තිබුණා. ඉතින් ඒක කට්ටියට දෙන්න arrange කරන විදිය තමයි මේ තියෙන්නේ. Happy birthday sir. Treat එකට thank you. Still, I don't know how to give force that. මේ ඉතින් සර් ගියාට පස්සේ මේක මොකක්ද කියලා නම් දන්නේ. හැබැයි රහයි මේක. ඊළඟ ලෙක්චර් එකට පැයක් දෙන නිසා අපි ඉතින් චුටි වීඩියෝ ටිකක් කළා. TikTok එකකුත් කළා. अखियों में पानी दे गई तो आँखें मीठी गुड़ धानी दे गई रे कबीरा मान जा आजा तू everybody முடிய விரிச்சு போட்டுக்கிட்டு இருக்கீங்க எப்படி முடிய விரிச்சு போட்டுக்கிட்டு இருக்கீங்க. ටැමිල් පාඩමෙන් පස්සේ අපි ගියා දවල්ට කන්න. මේ අලිපේර එක 150 කිව්ව නිසා එකත් ගත්තා. ඉන් පස්සේ අපි දෙන ලයිබ්‍රරි එකට ගියා. print outs වගේක් ගන්න තිබ්බා. ඒ ටිකත් අරගෙන ආවා. හවස 4ට විතර රොබර්ට් අන්න ගෙනත් දුන්නු පොල් රොටි හැඩයට හදපු රොටි තමයි මේ තියෙන්නේ. මේක රුපියල් 50යි.
රෑට කෑම ගේන්න අපි දෙන්න ගියා සිද්ධ කැන්ටීන් එකට. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ සිද්ධ කැන්ටීන් එක. වීඩියෝස් ගන්න ගමම්ම අහසත් චුට්ටක් ගත්තා. දැන් වෙලාව රෑ 7ට විතර ඇති. එක එක දවසට එක එක පාට ගන්න ත්‍රිකුණාමලේ අහස තමයි මේ පේන්නේ. ඒ වෙලාවේ එක්කම එක තරුවක් තමයි තිබුණේ. මේ තියෙන්නේ අපේ මේන් කැන්ටීන් එක. එතනින් චුට්ටක් ඇතුළට ගියාම මෙන්න මෙහෙම තමයි පේන්නේ. රෑට නම් කට්ටිය අඩුයි. මෙන්න මෙයාවත් ඒ හම්බුණා. කාලෙකට පස්සේ තමයි ඔය හම්බුනේ. යාළුවට ATM එකට යන්න ඕනි කිව්ව නිසා එතනටත් ගිහිල්ලා තමයි අපි ආවේ. රෑට කන්න අපි කොත්තු ගෙනාවා. මේ එකක් රුපියල් 200යි. වීඩියෝ එක අන්තිම වෙනකන් බැලුවට thank you. channel එකත් subscribe කරන්න. ගියෙන් එන්නම්. bye.